සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Hutch SIM use කරන අයට GB 10ක ඔෆර් එකක් තියෙනවා. ඉතින් මේ ඔෆර් එක අනිත් SIM වලට ගන්නෙ කොහොමද? ඉතින් මේ ඔෆර් එක සමහරක් SIM වලට විතරයි තියෙන්නේ. ඉතින් අනිත් SIM වලටත් කොහොමද මේ ඔෆර් එක ගන්නෙ කියලා තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා කියනවා ඔයාට. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe පාරක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි, ඉතින් අපි වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මං ඔයාට ඉස්සරොම පෙන්නන්නම් මේ GB 10 offer එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් Hutch app එකට ගිහිල්ලා ඔයාට පේනවා ඇති my offer කියන එකට ගියාම මට මෙන්න මේ විදිහට Hutch app එකේ GB 10 තියෙනවා. ඉතින් අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ කෝඩ් එකක් ගහලා. ඉතින් ඒ කෝඩ් එකෙන් අපිට පුළුවන් හැම සිම් එකකටම මෙන්න මේ ඔෆර් එක ගන්න. ඉතින් මේක ඔයාට පේනවා ඇති මේ සිම් එකට මගේ මේ ඔෆර් එක තියෙනවා ඇවිල්ලා. ඉතින් මං පෙන්නන්නම් මගේ අනිත් සිම් එකකට මේ ඔෆර් එක තියෙනවද කියලා. හරි, ඉතින් මං මේ විදිහට වෙන සිම් එකක් දාගන්නම්. දාගෙන ඔයාට පේනවා ඇති ඒ ඔෆර් එක නෑ. ඉතින් සමහරක් කට්ටිය කියන මේක අලුත් සිම් වලට එහෙම තියෙනවා. ඉතින් සමහරක් ඒවා අලුත් සිම් වලට තියෙනවා. ඉතින් ඒ කියන්නේ සමහරක් ඒවා තියෙනවා අලුතින් ගත්තත් මේ ඔෆර් එක නැති ඒවා තියෙනවා. ඉතින් අද මං කියලා දෙන කෝඩ් එක ගහපුවාම ඔයාට පුළුවන් හැම සිම් එකකටම මේ GB 10 ලබා ගන්න. හරි, ඉතින් ඔයා ඉස්සරම කරන්න ඔයාගේ කෝල් ගන්න ඇප් එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ කෝඩ් එක ඩයල් කරන්න. හරි, මෙන්න මේ විදිහට කෝඩ් එක ගැහුවට පස්සේ ඔයාට හැෂ් එක මෙන්න මේක තමයි කෝඩ් එක, තරුවයි එකසිය නවයයි හැෂ්. ඉතින් මේ කෝඩ් එක ගහලා ඔයා ඔයාගේ Hutch SIM එකෙන් යන්න. මේ ඔෆර් එක Hutch app එකේ පෙන්නන්න නැති හෝ පෙන්නන හැම එකකින්ම මේ කෝඩ් එක වැඩ කරනවා. හරි, ඊට පස්සේ ඔයා මේකේ මේ අනිත් ඔෆර් නම් මං කොහොමද දන්නේ නෑ. ඉතින් මේකේ 6 ඔයා මෙතන දාලා ඔයාට පේනවා ඉතින් මෙගා ඩේටා ඩීල් කියලා තියෙනවා. ඉතින් ඒක සෙන්ඩ් කරන්න. 6 දාලා සෙන්ඩ් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එනවා, ඒ GB 10 offer එක. ඉතින් ඔයාට පුළුවන් රුපියල් එකසිය හතලිස් පහට ten GB ලබා ගන්න. ඉතින් ඩේටා කාඩ් දානවටත් වඩා වාසි මෙන්න මේ ඔෆර් එක. ඉතින් සමහරක් සිම් වලට විතරයි තියෙන්නේ. ඉතින් මේ කෝඩ් එකෙන් පුළුවන් අනිත් සිම් වලටත් මේ GB 10 ලබා ගන්න. හරි, ඉතින් මේක මෙයාලා කියලා තියෙනවා මේ ඔෆර් එක මාර්තු 31 වෙනකන් විතරයි තියෙන්නේ කියලා. ඉතින් ඔය අනිවාර්යෙන් මාර්තු 31ට කලින් මේ ඔෆර් එක පාවිච්චි කරන්න. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක යාළුවන්ටත් කියන්න. ඉතින් මේක ෂෙයා කරලා. ඉතින් මේක මාර්තු 31 වෙනකන් විතරයි තියෙන්නේ. හරි, ඉතින් මොකක් හරි මේකේ ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාගේ Hutch SIM use කරන යාළුවන්ට මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ෂෙයා කරන්න මොකද එයාලා මේක දන්නේ නැතුව ඉන්න පුළුවන්. හරි, ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. හරි, ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔයාලට සුබ දවසක්.